ගන්න බුල්ඩෝසර් කෝල් එකක්. බුල්ඩෝසර් කතා කරනවද මහත්තයා? ඩ්‍රයිවර්ට ගන්න කෝල් එකක්. ඉක්මනට එන්න. පොඩ්ඩක් ඉන්න ලොක්කා. ඊට කලින් මට තියෙනවා කෝල් එකක් ගන්න. පොඩ්ඩක් ඉන්න මිස්. මෙතන බලන් ඉන්න ඇතුළට බලයල්ලා. යන් යන් යන්. කොහමද? කොහමද? සැපද? හදිසියෙම මාව මතක් මහරජානෝ. මොන සැපද මහරජානෝ? මේ මං අර කිව්වේ මගේ පෙට්ටි කඩේ ඉස්සරහා හොටෙල් එක කරන මුදලාලි. එයා මට මේ පෙට්ටි කඩේ කරගෙන යන්න දෙන්නේ නෑනේ මහරජානෝ. දැන් මේ නගර සභාවේ මේ නෝන කෙනෙකුයි මහත්තයෙකුයි එක් කරගෙන ඇවිල්ලා මේ බුල්ඩෝසරයක් ගෙන්නලා මේ මගේ පෙට්ටි කඩේ කඩන්න හදනවනේ. එහෙම කොහොමද කඩන්නේ? කවුද කඩන්න අවසර දුන්නේ? කවුද ඕකට අත්සන් කොලේ? පොඩ්ඩක් හිටියනම් හාමුදුරුවනේ ඕක ඔය ඔතන ඉන්න ඔෆිසර්ට දෙනවා. ආ පොඩ්ඩක් ඉන්න මහරජානෝ මේ මහත්තයෙක් ඉන්නවා. ඇයි ගොනුද? මහත්තයා ගොනු වුණාද? මහරජානෝ මේ මහත්තයා ෆෝන් එක ගන්න නෑ මේ ආ පොඩ්ඩක් ඉන්න මේ නෝන කෙනෙක් ඇවිල්ලා ඉන්නවා. ඒ නෝනා නම් ගොඩක් සැරයි. ඉන්න මං එයාට දෙන්නම්. මට එපා මට එපා. අපේ මහරජානෝ මේ දෙන්නම ෆෝන් එක ගන්න බයයි. මම ලවුඩ් ස්පීකර් දාලා තියෙන්නේ මේ මහරජානෝ. කියන දෙයක් කියන්න. තමුසෙලාට කවුද ඔතෙන්ට යන්න කිව්වේ? තමුසෙලා දැන් කෙලින්ම ගෙදර යනවා. ආයෙ වැඩට එන්න එපා. ගෙදරම යනවා ගෙදරම. ඔය පෙට්ටි කඩේ දාගෙන ඉන්නේ අපේ හොඳ පාක්ෂිකයෙක් හරිය. තමුසෙලා දන්නවද? මිනිහා ගාල්ලේ. එයාගේ කඩේට මොනවා හරි වුණොත් තමුසෙලාට මොනවද වෙන්නේ කියලා තමුසෙලා බලා ගන්නවා. හරිය. නෑ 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 සර් මුකුත් කරන්නේ නෑ සර්. අපේ මහරජානෝ මොකුත් කරන්නේ නෑ කියලා කියනවා. හැබැයි මේ අනේ මහරජානෝ මේ මං කිව්වේ අපේ මේ හෝටලේ ඉස්සරහ ධනවංශ මහත්තයා. එයාගේ හෝටලේ උඩ තට්ටුව නීති විරෝධී. ඒක කාටවත් පේන්නේ නෑ. මේ දුප්පත් මගේ පෙට්ටි කඩේ තමයි හැමෝටම පේන්නේ. කවුද ඔය ඇවිල්ලා ඉන්න නිලධාරියා? බණ්ඩාර මහත්තයා. බණ්ඩාර බණ්ඩාර. ඔය හෝටලේ යට තට්ටුවක් තියෙනවා සම්පූර්ණම නීති විරෝධී. හරිය. කඩලා දානවා හෝටලේ යටම තට්ටුව. හා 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 කැඩුවොත් මගේ හෝටලේම බිමට වැටෙනවනේ. හරි. එහෙනම් උඩම තට්ටුව කඩලා දානවා. හරිය. හරි මහරජානෝ මේ බොහොම ස්තුතියි. මේ මේ මං තියන්නම් එහෙනම් තෙරුවන් සරණයි. වැඩේ උන් නැත්තම් මං ආයි කෝල් එකක් දීලා කියන්නම්. නෑ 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 එහෙම වෙන්නේ නෑ එහෙම වෙන්නේ නෑ අපේ හෝටලේ කඩ හෝටලේ කඩ.